හොඳයි ඉතින් යාළුවනේ අද අපි හදන්න යන්නේ CO2 diffuser එකක්. කාබන් ඩයොක්සයිඩ් ටැංකියට දෙන්න පුළුවන් විදිහක්. හැබැයි අපි හදන්න යනකොට එතකොට පස්සේ අපිට මයික්‍රෝ බබල්ස් වගේ තමයි ගොඩාක් කියලා හම්බෙන්නේ. හැබැයි අපි මේක එක විදිහක් නිසා එක ගන්න එක වැඩ එකම දෙයක් නිසා චූටි දුමාරයක් වගේ යන නැනෝ බබල්ස් අපිට ගන්න පුළුවන්. මටත් යාළුවෙක් තමයි කිව්වේ මුලින්ම මේ විදිහට හදලා බලන්න මගේ ඩිෆියුස් එක කඩන වෙලාවේ ගන්නකම් මේ විදිහට කරලා බලන්න කියලා. ඉතින් මේ විදිහට කරා මුලින්ම ඉතින් ආවේ මේ මයික්‍රෝ බබල්ස්. ඉතින් ඔය වගේ දෙතුන් පාරක් හදලා අත්දැකීම් මට පුළුවන් වුණා නැනෝ බබල්ස් වෙන විදිහටම හදන්න. ඉතින් අපිට මේකට ඕන එන බට් එක මම මුලින්ම දැම්මා. දැන් උගොල්ලොන්ට මේක බලාගෙන හදන්න තමයි තියෙන්නේ. මේ මෙතඩ් එකටම හදන්න. මම ඒ පොයින්ට් එක මොකක්ද කියලා කියන්න. ඒ කියන්නේ මයික්‍රෝ බබල්ස් එන එක නැනෝ බබල්ස් කරගන්න පොයින්ට් එක මොකක්ද කියලා කියන්න. ওই විදිහට පොඩි ඉලක් හදා ගන්නත් ඕනේ රබර් එකේ. එතකොට තමයි අපිට සිගරට් ෆිල්ටර් එක මොක ඇතුළට ගහ ගන්නත් පුළුවන් වෙන්නේ. සිගරට් ෆිල්ටර් එක ගහනවත් වගේම ඇතුළේ තියෙන CO2 ටික ෆිල්ටර් එක හරහා එළියට එන්නේ ඒකෙන්ම තමයි. සෑහෙන වෙලාවක් ගියා වැඩේට. කපල එඩිට් කරලා ස්පීඩ් යවලා තමයි ඉතින් ඕගොල්ලන්ට මේක ඔය විදිහට ටයිම් එකෙන් දෙන්නේ. ගොඩක් වෙලාවක් ගියේ ඇත්තටම ඩිෆියුස් එක හදන්න නෙවෙයි. ඩිෆියුස් එක හදන්න සම්පූර්ණ වෙලාව ගත්තොත් නම් පොඩි වෙලාවක් ගියේ. ඒ කියන්නේ ඕක ගහ ගන්න ගිය වෙලාව සිගරට් ෆිල්ටර් එක ගන්න ගිය සෑහෙන ටයිම් එකක් ගියා. ඔන්න ඔය ගානට ආවට පස්සේ ඔන්න ඔය විදිහට තද කරන්න. ඕක තමයි පොයින්ට් එක. අපි ගා තියෙන මොකක් හරි එකක් අරගෙන ඕක හොඳට ඇතුළට තද කරන්න. ඊට පස්සේ ඔන්න ඔය විදිහට අතින් කරකෝලා වටේ තියෙන ඉඳ වටේටම තද වෙන විදිහට මේව කරලා නැවත තද කරන්න. අතින් තද කරන්න. ඊට පස්සේ වාගේ මොකක් හරි තව තියෙනවනම් ටීසර් එකක් වතුරක් මොකකින් හරි හොඳ තැලෙන්න හදන්න. අන්න ඒක තමයි පොයින්ට් එක. අන්න ඒක තමයි නැනෝ බබල්ස් වෙන පොයින්ට් එක. මයික්‍රෝ එක නැනෝ වෙන පොයින්ට් එක ඔන්න ඕක. හරි. ඊට පස්සේ ලොකු දෙයක් නැහැ. පොකොතෙන්ට ගහගෙන ඊට පස්සේ බඩ ටික ගහගෙන මැටික් කරන් තියෙන්නේ. වීඩියෝ එක බලන්න. බලලා ඉවරලා හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, අඩුපාඩු තියෙනම් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බර් එක පවා තියෙනවා. ඕගොල්ලොත් මේ විදිහට හදලා අයියෝ මං හැදුවා කියලා පුළුවන් නම් WhatsApp එකක් දාලා කියන්න. ඒක තමයි ඇත්තටම පරම සතුට. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයගොල්ලෝ වීඩියෝ එක ඉතුරු ටිකත් බලලා හොඳයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. Thank you.